හායි යාළුවනේ, කොහොමද? මම අද පොඩි බඩගින්නක් ඇවිත් ගියා කීල්ස් එක පැත්තට. මොනාද කන්නේ කියලා හොය හොය ඉද්දි මම දැක්කා ලස්සනම ලස්සන ඩෝනට් ගොඩාක් තියෙනවා. මම ඊට පස්සේ තෝරලා තෝරලා ගත්තා එතනින් ඩෝනට් දෙකක්. මේ තියෙන්නේ කුකී ක්‍රම්බල් ඩෝනට් එක. ඒකේ උඩින් කුකී ක්‍රම්බල්ස් දාලා රස පාරට තිබ්බා. මේක වුණේ රුපියල් 200යි. එතකොට මේ තියෙන්නේ චොකලට් ඇන්ඩ් නට් ඩෝනට් එක. ඒකෙත් හොඳට නට්ස් එහෙම උඩින් දාලා ලස්සනට තිබ්බා. ඒක වුණේ රුපියල් 180යි. හරි, දැන් කාලා බලමුකෝ රසයිද කියලා. මම දෙකෙන්ම පොඩ්ඩක් කාලා බැලුවා. ඇත්තටම හරිම රසයි. මං වගේ ඩෝනට් වලට ආස යාළුවෝ ඉන්නවනම් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. Try කරපු අය ඉන්නවනම් කමෙන්ට් එකක් දාගෙන යන්න රස කොහොමද කියලා. තව මම ගත්ත ෆලූඩා ඩ්‍රින්ක් එකකුත්. මේක වුණේ රුපියල් 220යි. මේකෙත් රස හොඳට තිබ්බා. හැබැයි මට නම් චූට්ටක් මේකේ සීනි වැඩි. ඉතින් ඔයාලත් කැමති කට්ටිය ඉන්නව නම් මේවා try කරලා බලන්න. ඒ වගේම මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා යන්නත් අමතක කරන්න එපා. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. මම ගිහින් එන්නම්. බයි.